ගයිස් කොහොමද ඉතින් මං අද මේ මගේ දෙවනි ගේමින් වීඩියෝ එක. ඉතින් ගයිස් අපි සබ්ස්ක්‍රයිබ් 500 ගැහුවනේ. ඒ වෙනුවට තමයි මේ ගේම් එක ගහන්නේ. හැබැයි සබ්ස්ක්‍රයිබ් 600ත් පාස් කළා. එහෙනම් අපි ගහලා බලමු මේ ගේම් එක. ඉතින් ගයිස් අපි එන්ටර් වෙද්දි මෙන්න මෙහෙම තියෙනවා. ඇලීනා ස්කින් එක තියෙනවා. අපි වෙන ස්කින් එකක් ගන්න බලමු. අපිට තියෙනවා මෙන්න මෙහෙම ස්කින් එක. ඒක නම් වැඩක් නෑ. අපිට පුංචි සමනලි ස්කින් එක තියෙනවා. අපි ඒකත් දාලා බලමු. හරි ඉතින් ගයිස් මං අනිවාර්යෙන් ගේනවා මේක ස්කින් දාන විදිය. ගේම් එකට ස්කින් දාන විදියත් මේක අපි මෙහෙම දාමු. සන් කැප් එකක් දාමු. කණ්ණාඩිය හදාගන්න අපි මෙන්න මේ විදියට. ඉතින් ඔය මල්ලිලා කරලා තියෙනවා. මේ ස්පොයිලර් එක හොඳයිනේ. හරි ගයිස් ඉතින් එන්ජින් එක දාගමු. නැත්තම් යන්න බෑ. දැන් යන් එහෙනම් මේ අපේ ගමන. දැන් ගිහලා බලමු එහෙනම් අපේ ගමන. අපි දෙමු ඉතින් අපි වෙහෙරෙන්න යන්නේ. හරි මේ විදිහට අපි යනවා. මාතර වෙහෙර හේන. ටක් ගාලා ගත්තා. ඉතින් ගයිස් තාම එනවා කියපු අප්ඩේට් එක තාම ආවේ නෑ. හම්බන්තොට අප්ඩේට් එක තාම ඇවිල්ලා නැති හින්දා අපි මෙහෙම දැනට ප්ලේ කරගෙන යනවා. හරි ඉතින් ගයිස් අපේ මල්ලිලා නයිට් මෝඩ් එක කරලා අපේ මල්ලිලා තමයි. හරි ගයිස් මේගොල්ලෝ ටක් ගාලා ලගින්නේ නෑ වගේ. මට නම් ගන්න වෙයිද දන්නේ නෑ. ඉතින් ගයිස් අපි මේක සද්දෙ හින්දා මෙන්න මේ ඇහැක් වගේ තියෙන. ආන් ඒක ඔබන්න. එතකොට ඒක නැති වෙන සවුන්ඩ් එක. ඉතින් ගයිස් ඔන්න ඔය විදිහට තමයි වෙන්නේ. අපි යන්න යමුකෝ. එළියෙන් යමු. හප් වෙන සුළුයි මං නම් හප් කරන්නේ ඉතින්. මං මේක ස්කින් දාන වීඩියෝ එකකුත් අනිවාර්යෙන් ගේන්නම්. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ආස අය ලයික් කරලා කමෙන්ට් කරලා තියාගන්න. ගයිස් මේ මෙතන පොඩ වංගු ලේසි නෑ. හැබැයි මට නම් පොඩ්ඩක් හුරුයි. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ඔව් පෙට්ටියෝ කොහොමද කියන නෑ තමයි එතන. ඕන් ඔක තමයි ප්‍රශ්නේ. ඕන් ඔක තමයි ප්‍රශ්නේ ගයිස්. මේ සවුන්ඩ් එක මං ආස නෑ. ටර්බෝ සවුන්ඩ් එක නෑනේ දැන් අර ටර්බෝ සවුන්ඩ් එක අයින් කළා. ඒක තිබ්බ නම් ඉතින් පට්ට. ඒ මගුලක් දැන් නෑ. මොන්ස්ටර් චතුරංග ගන්න මාර වැඩක් නේ. පොඩ්ඩක් බස් එක දුර ගන්න යන්න එපා. පොඩ LED ටිකක් දාන්න යන්න. හොඳේ ලස්සනයි. ඉතින් ඒ තාම මේක හරි විදියට ඇදලා නෑ. මේකට තව ගොඩක් දේවල් තියෙයි. අප්ඩේට් එකක් දෙනවා. බස් එකෙත් එක්ක අප්ඩේට් එකක් දෙනවා. ඒ වල බලන්න. යට වදිනවා. ඉවර යන්නේ අමාරුවෙන් යන්නේ. යට වැදුනට අවුලක් නෑ. උඹට පිස්සලෙන්නේ නෑ. ආ සිරිපාදේ තියෙන ෂෝට් කට් එකේ වීඩියෝ එකකුත් මං අනිවාර්යෙන් ගේනවා. සිරිපාදට යන්න ෂෝට් කට් එකක් තියෙනවා. ඉතින් ඒක මං පෙන්නන්නම්කෝ. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට මතක ඇති මාත් එක්ක හිටියානම් මගේ පළවෙනි වීඩියෝ එක මොකද්ද කියලා. Minecraft coffee game එක වීඩියෝ එක PC එකකින් ගැහුවේ. දැන් මොබයිල් එකෙන් ගහන මේ ගේම් එක.. එක නිකන් ග්ලිච් වෙනවා. ස්ක්‍රීන් එක කරගෙන හිටපන්. ඔක්කොම ස්ක්‍රීන් එක. හරි ඉතින් මේගොල්ලෝ මෙහෙම බහිනකම් අපි මරනවා. හරි ගයිස්, ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් කමෙන්ට් එකක් දාලා තියන්න. එහෙනම් ගයිස් අද අපි ගිහිල්ලා එන්නම්. එහෙනම් කොල්ලෝ අපි ගියා..